xiaomi redmi note 12s 4G ස්මාර්ට්ෆෝන් එක මේ ඩිවයිස් එකේ තියෙන performance කොහොමද ඔයාට සහ මගේ යාළුවෝ note 12 එකත් පොඩි සංසන්දනයක් කරමු 4G ඩිවයිස් එකත් එක්ක hardware පැත්තේ මොන වගේ ස්පීඩ් එකද ෆෝන් දෙක අතරින් ඔයාලට ගැලපෙන්නේ මොකද්ද කියන එක ගැනත් මේ ෆෝන් එකේ තියෙන කරුණු පැත්තෙන් කතා කරද්දී අපිට ඩිවයිස් එකේ ඩිසයින් එක පැත්තෙන් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා බම්ප් ෂේප් එකේ මිඩල් එක ෂේප් එකෙන් ඔයාලට ට්‍රිපල් කැමරා සෙටප් එකක් ප්‍රධාන කැමරාවත් ඔයාලට බම්ප් එකක් එහෙම නැත්නම් රින්ග් බම්ප් එකක් සහිතව තමයි ඉතින් ඔයාලට ප්‍රධාන කැමරා ලෙන්ස් එක ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන ඩිසයින් එක පැත්තෙන් ඇක්ටික් ඩිසයින් කියන නමින් තමයි මේ ෆෝන් එකේ පැත්තෙන් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන ඩිසයින් එක පැත්තෙන් හඳුන්වන්නේ ඊට අමතරව මැටීරියල් එක පැත්තෙන් ඔයාලට ප්ලාස්ටික් මැටීරියල් සහිතව ග්ලාස් ෆීල්ඩ් එකක් ගන්න පුළුවන්කම තියෙන විදිහට තමයි ඉතින් ඔයාලට ප්ලාස්ටික් ෆ්‍රේම් එකක් සහ ප්ලාස්ටික් බෑක් සෙටප් එකක් තමයි මේ ෆෝන් එකේ පැත්තට ඔයාලට ලබා දීලා තියෙන ඩිසයින් එක පැත්තෙන් ඊට අමතරව ෆෝන් එකේ බර ග්‍රෑම් 176ක වගේ යුක්ත බරක් තමයි මේ ස්මාර්ට් ෆෝන් එකට හම්බ වෙන්නේ. ෆෝන් එකේ ෆ්‍රේම් thickness අග පැත්තෙන් ඔයාලට මිලිමීටර් 8.1 වගේ ෆ්‍රේම් thickness අගයකින් සමන්විතව SIM එක පැත්තෙන් කතා කරද්දී මගේ යාළුවෝ ඔයාලට ඩෙඩිකේටඩ් ස්ලොට් එකක් හම්බ වෙනවා. SIM දෙකක් සහිතව SD කාඩ් එකක් භාවිත කරන්න පුළුවන්කම තියෙන විදිහට SD කාඩ් එක 1TB දක්වා එක්ස්ටෙන්ඩ් කරගන්නත් පුළුවන්කම තියෙනවා. ඊට අමතරව ස්පීකර් එක පැත්තෙන් කතා කරද්දී ඔයාලට ස්ටීරියෝ සවුන්ඩ් එක්ස්පීරියන්ස් එකක් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ෆෝන් එකේ දෙපැත්තෙම තියෙන ස්පීකර්ස් විදිහට හොඳ සවුන්ඩ් ක්වොලිටි එකකින් යුක්තව කොහොමත් ඉතින් ඔයාලට IR blast එක හම්බ වෙනවා. 3.5mm headphone jack එකක් ඉතින් ඔයාලට මේ ෆෝන් එකට හම්බ වෙනවා ඔයාට. ඊට අමතරව මගේ යාළුවෝ IP rating පැත්තෙන් කතා කරද්දී අපිට මේ ෆෝන් එකට ඔයාලට බොහෝ දුරට IP rating හම්බ වෙන්නේ නැහැ. ගොඩක් දුරට ඔයාලට IP53 dust and splash resistant පහසුම තියෙන්න පුළුවන්කම තියෙනවා. කොහොමත් ඔයාලට IP rating එකක් තිබ්බත් නැතත් අනිවාර්යයෙන්ම ආරක්ෂා කරගන්න ගැන ඔයාගේ වගකීමක් වෙනවා ෆෝන් එකක් මිලදී ගද්දී. ඒ වගේම තමයි මගේ යාළුවෝ ඩිස්ප්ලේ එකේ තියෙන performance පැත්තෙන් කතා කරද්දී අපිට ෆෝන් දෙකටම එහෙම නැත්නම් Note 12 4G ෆෝන් එකකට අපිට AMOLED කලර් පැනල් එකක් තමයි හම්බ වෙන්නේ. ඉතින් ඔයාලට මේ ෆෝන් එකකට අපිට පංචවල කටවුට් එකක් සහිතව full view display එකක් සහිතව පොඩි නින්ච් එකකින් යුක්තව ෆෝන් එකේ size එක සහ quality පැත්තෙන් ඔයාලට අඟල් 6.4 inches full HD support කරන AMOLED කලර් පැනල් එකක් තමයි මේ ස්මාර්ට් ෆෝන් එකට හම්බ වෙන්නේ. අපිට AMOLED කලර් පැනල් එකක් ඔයාලට හම්බ වෙනවා ඒ ඩිවයිස් එකට. ඩිස්ප්ලේ පැත්තෙන් සහ ඉතින් අපිට hardware පැත්තෙම සංසන්දනය කරන ෆෝන් දෙකේ තියෙන වෙනස්කම් මොනවාද කියන එක පිළිබඳව මේ ඩිවයිස් එක පැත්තෙන් ඔයාලට refresh rate එක පැත්තෙන් කතා කරද්දී මගේ යාළුවෝ 90 support කරන in-screen refresh rate එකක් තමයි මේ ස්මාර්ට් ෆෝන් එකට හම්බ වෙන්නේ. touch sampling rate එක පැත්තෙන් ඔයාලට 180 Hz වලින් support කරන විදිහට සහ brightness quality පැත්තෙන් ඔයාලට නිස් 700 ක quality එකක් තමයි අපිට normally එහෙම නැත්නම් අවුවේ නැති වෙලාවක අපිට සාමාන්‍ය brightness quality විදිහට ඉතින් ඔයා අවුවේ වගේ භාවිතා කරනවා නම් ඉරාවුව වෙලාවකට නිස් 1000ක වගේ උපරිම peak brightness ආගයක් ඉතින් අපිට maximum හම්බ වෙනවා. ඩිවයිස් එකේ screen to body ratio එක පැත්තෙන් ඔයාලට 184.5ක screen to body ratio එකකින් යුක්තව pixel resolution පැත්තෙන් කතා කරද්දී මගේ යාළුවෝ 1080යි 2400 කියන pixel ආගයකින් සමන්විතව normally අපිට 20.9ක extra ratio එකකින් යුක්තව සහ pixel density එක පැත්තෙන් ඔයාලට 409ක වගේ pixel density එකක් තමයි හම්බ වෙන්නේ. ඉතින් මගේ යාළුවෝ ඩිස්ප්ලේ එකත් එක්ක සංසන්දනය කරද්දී වාට හාත්පසින්ම වෙනස් වෙනවා 12 4G එක. එහෙම නැත්නම් xiaomi redmi note 12 4G ෆෝන් එකත් එක්ක එන ඩිස්ප්ලේ එකත් එක්ක මේක පොඩි වෙනසක් වෙනවා. AMOLED කලර් පැනල් එකක් තිබ්බත් quality පැත්තෙන් සහ ස්පීඩ් එක පැත්තෙන් සහ අපිට ෆෝන් දෙකේ තියෙන brightness වගේ දේවල් අනුව සහ ෆෝන් එකේ තියෙන අනිත් දේවල් පැත්තෙන් කතා කරද්දී අපිට ඩිස්ප්ලේ එක පැත්තෙන් මගේ යාළුවෝ මේ ෆෝන් එකට හම්බ වෙනවා sunlight mode එක, ready mode එක සහ PW dimming technology පැත්තෙන් ඔයාලට 355 Hz වලින් තමයි මේ ස්මාර්ට් ෆෝන් එකට අන්තර්ගත වෙන්නේ. එහෙම නැත්නම් ඇක්චුවලට වෙන හානිය පැත්තෙන් ඔයාලට බලා ගන්නදී ඩිවයිස් එකේ ඔයාලට color depth එක පැත්තෙන් ඔයාලට 60 මිලියන් වලින් ස්මාර්ට් ෆෝන් දෙකටම හම්බ වෙනවා. ප්‍රධාන දේවල් විදිහට අපිට ඩිස්ප්ලේ පැත්තෙන් ඔයාලට ඔන්නෝ දේවල් ටික ඉතින් අපිට ෆීචර්ස් පැත්තෙන් අපිට බලා ගන්න හම්බ වෙනවා මේ ස්මාර්ට් ෆෝන් එක පැත්තෙන් ඔයා මිලදී ගද්දි සහ all seven display පහසුකම වගේ ෆීචර්ස් අනුව මගේ යාළුවෝ hardware පැත්තෙන් කතා කරමු. ඒ වගේම තමයි අනිවාර්යෙන් මේ channel එක subscribe කරන්න අලුත් කෙනෙක් නම් RAM එක සහ ROM එක පැත්තෙන් ඔයාලට මේ device එක මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. 6GB සහ 8GB RAM එකක් මේ ෆෝන් එකට එනවා. සහ ROM එක පැත්තෙන් මගේ යාළුවෝ 64GB 128GB සහ 256 වලින් ඔයාලට මේ ෆෝන් එකට අන්තර්ගත වෙනවා. සහ SD card එකකුත් ඔයාලට extend කරගන්න පුළුවන්කම තියෙන විදිහට virtual RAM එක පැත්තෙන් ඔයාලට 5GB දක්වා extend කරගන්නත් හම්බ වෙනවා මේ ෆෝන් එකේ තියෙන virtual RAM එක පැත්තෙන්. OS එක පැත්තෙන් කතා කරද්දී මගේ යාළුවෝ Android 13 base support කරන MIUI 14 software එක ෆෝන් දෙකටම හම්බ වෙනවා. 4G Note 12 4G එකට සහ මේ ෆෝන් එකටත් S device එකටත් එහෙමම තමයි මගේ යාළුවෝ ඔයා වීඩියෝ බලද්දිම software features changing එකෙන් සහිතව
චිප්සෙට් එක පැත්තෙන් කතා කරද්දි මගේ යාළුවෝ අපිට Note 12S ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙනවා MediaTek Helio G96 12 nanometer processor එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙන්නේ. එතකොට Note 12 4G ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙනවා Qualcomm Snapdragon 685 6 nanometer processor එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙන්නේ. සහ වාට Mac clock speed එක පැත්තෙන් වාට MHz 2050කින් වාට S ස්මාර්ට්ෆෝන් එකට MHz 2800 වගේ තමයි වාට clock speed එක පැත්තෙන් වාට මෙන්න මේ 4G device එකට අන්තර්ගත වෙන්නේ Note 12 4G ස්මාර්ට්ෆෝන් එකට. ඊට අමතරව cost 8කින් හම්බ වෙන ෆෝන් දෙකේ තියෙන CPU එක පැත්තෙන් device එකට තියෙන graphic පැත්තෙන් කතා කරද්දි මගේ යාළුවෝ Mali G57 MP2 කියන GPU version එක තමයි අපිට S ස්මාර්ට්ෆෝන් එකට Adreno 610 කියන GPU version එක තමයි වාට මෙන්න මේ Note 12 4G ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙන්නේ. සහ වාට benchmark පැත්තෙන් කතා කරද්දි මගේ යාළුවෝ වාට මෙන්න මේ වගේ අගයක් ෆෝන් දෙක පැත්තෙන් වාට අන්තර්ගත වෙනවා. එතකොට වාට මෙතනින් idea ගන්න පුළුවන්කම තියෙන මොන ෆෝන් එකද performance පැත්තෙන් ඉදිරියෙම තියෙන්නේ සහ speed ෆෝන් එක මොකද්ද කියන එක පිළිබඳව යම් තාක් දුරට අන්ටුඩු benchmark පැත්ත උනත් ඉතින් අපිට මෙන්න මේ වගේ ප්‍රතිඵලයක් ෆෝන් දෙක පැත්තෙන් වාට හම්බ වෙනවා මොන වගේ score එකක්ද ෆෝන් දෙකට තියෙන්නේ කියන එක පිළිබඳව. චිප්සෙට් එකත් එක්ක මගේ යාළුවෝ අනිත් දේවල් පැත්තෙන් කතා කරද්දි වාට ඩිස්ප්ලේ එකට කැමරාවට සහ performance පැත්තට සහ ගේමින් පැත්තට සහ ඉතින් වාට බැටරි පැත්තෙන් සහ ඉතින් වාට කනෙක්ටිවිටි පැත්තෙන් අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා මෙන්න මේ වගේ අගයක් තමයි ෆෝන් එක පැත්තෙන් වාට අන්තර්ගත වෙන්නේ. ඉතින් වාට ඩිස්ප්ලේ එකේ තියෙන ක්වොලිටි ඩිස්ප්ලේ එකේ තියෙන ක්ලීන් ගතිය වගේ දේවල් පැත්තෙන් කතා කරද්දි මගේ යාළුවෝ මෙන්න මේ වගේ අගයක් තමයි ෆෝන් එක පැත්තෙන් වාට අන්තර්ගත වෙන්නේ. කෙලින්ම ඔයාට Note 12 ෆෝන් එක තමයි ඉදිරියෙන්ම තියෙන ඩිස්ප්ලේ එකේ තියෙන ස්පීඩ් එකත් එක්ක සහ ඩිස්ප්ලේ එකේ තියෙන ක්වොලිටිය ඩීටේල් පැත්තෙන් සහ ඉතින් වාට හොඳ ස්පීඩ් එකක් බලා ගන්න පුළුවන්කම තියෙනවා මෙන්න මේ Note 12 4G ස්මාර්ට්ෆෝන් එකත් එක්ක බලද්දි. මොකද මගේ යාළුවාට 120 Hz වලින් සපෝට් කරන screen refresh rate එකක් වාට අන්න ඒ device එකට හම්බ වෙනවා Note 12 4G device එකට. එතකොට වාට Note 12S එකට හම්බ වෙන්නේ 90 Hz screen refresh rate එකකින් යුක්තව. එතකොට වාට ස්පීඩ් එක මොකක්ද තියෙන ගැන වාට හිතන්න පුළුවන්කම තියෙන ඩිස්ප්ලේ එක පැත්තෙන් බලද්දි සහ ෆෝන් දෙකේ තියෙන කැමරා පැත්තෙන් බලද්දි අපිට ෆෝන් දෙකේ තියෙන chipset එකත් එක්ක අපිට එක හා සාපේක්ෂව ක්වොලිටි එකක් ඉතින් අපිට ෆොටෝ පැත්තෙන් වීඩියෝ රෙකෝඩින් පැත්තෙන් වගේ වාට අන්තර්ගත වෙනවා කියලා ඉතින් අපිට සඳහන් වෙනවා. ඒ වගේම තමයි මගේ යාළුවෝ performance පැත්තෙන් කතා කරද්දිවාට යම් තාක් දුරට වාට idea ගන්න පුළුවන්කම තියෙනවා performance පැත්තේ මොන ෆෝන් එකද ඉදිරියෙම තියෙන්නේ කියන එක ගැන එහෙම නැත්නම් වාට හොඳටම app run කරගන්න හොඳටම system භාවිතා කරන්න පුළුවන්කම තියෙන processor එකක් තියෙන මොන device එකද කියන එක ගැන තමයි ඉතින් වාට මෙතන යම් තාක් දුරට idea ගන්න පුළුවන්කම තියෙන්නේ හොඳට ෆෝන් එක run කරන්න පුළුවන්කම තියෙන multitask skill වගේ වාට භාවිතා කරන්න පුළුවන්කම තියෙන්නේ මොන device එකද කියන එක පිළිබඳව කෙලින්ම Note 12S smartphone එක ඉදිරියෙම තියෙනවා කියන එක ගැන වාට idea ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ වගේම තමයි ගේමින් පැත්තෙන් කතා කරද්දී අපිට සාපේක්ෂව වාට ගේමින් performance අපිට ෆෝන් දෙකෙම අපිට එක හා සාපේක්ෂව ක්වොලිටි එකක් බලා ගන්න පුළුවන්කම තිබ්බත් වාට S smartphone එකට තියෙන්නේ ගේමින් chipset එකක්. ඒක නිසා ඉතින් වාට මේ device එක ගේමින් performance බලා ගන්න පුළුවන්කම තියෙනවා Note 12 ෆෝන් එකත් එක්ක සාපේක්ෂව. ඉතින් ගේමින් පැත්තට වාට මේ ෆෝන් දෙකෙන් අපිට කෝක ගත්තත් ඉතින් අපිට සාමාන්‍ය එකම experience එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන විදිහට තමයි ෆෝන් දෙකේ chipset එක පැත්තෙන් වාට අන්තර්ගත වෙන්නේ ගේමින් පැත්තෙන් වගේ කතා කරද්දී. මගේ යාළුවෝ බැටරි පැත්තෙන් කතා කරද්දී අපිට ෆෝන් දෙකෙන් බලා ගන්න හම්බ වෙන සාපේක්ෂව එකම බැටරි කැපැසිටි එකක් තමයි ඔයාලට usage period එකක් විදියට බලා ගන්න හම්බ වෙන්නේ. network පැත්තෙන් සහ network speed පැත්තෙන් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා මෙන්න මේ වගේ අගයක් තමයි ෆෝන් දෙක පැත්තෙන් අපිට ඒකත් එක වගේ සාපේක්ෂව ඔයාලට OS එක පැත්තෙන් හම්බ වෙන ෆෝන් දෙකෙම තියෙන data transition වගේ දේවල් පැත්තෙන් කතා කරද්දී ඔයාලට එක වගේම speed එකක් තමයි ෆෝන් දෙක පැත්තෙන් ඔයාලට හම්බ වෙන්නේ. ඒ වගේම තමයි මගේ යාළුවෝ කැමරා setup එක පැත්තෙන් කතා කරද්දී වාට triple camera setup එකක් තමයි මේ smartphone එකට අන්තර්ගත වෙන්නේ. ප්‍රධාන කැමරා පැත්තෙන් කතා කරද්දී අපිට Samsung HM2 megapixel 108ක lens එකක් තමයි ඉතින් අපිට බලා ගන්න පුළුවන්කම තියෙන මේ smartphone එකට. සහ වාට aperture එක පැත්තෙන් කතා කරද්දී අපිට aperture එක f1.9 වලින් තමයි බලා ගන්න හම්බ වෙන්නේ. ඊට අමතරව megapixel 8ක aperture එක f2.2 අංශක 118ක ultra wide lens එකක් සහ megapixel 2ක aperture එක f2.2 macro lens එකකින් යුක්තව සාපේක්ෂව හොඳ quality එකක් ඉතින් මේ phone එක පැත්තෙන් වාට බලා ගන්න පුළුවන්කම තියෙනවා කැමරා quality පැත්තෙන්. ඊට අමතරව මගේ යාළුවෝ කැමරා features පැත්තෙන් කතා කරද්දී වාට මෙන්න මේ වගේ features කීපයක් වාට අන්තර්ගත වෙනවා. මගේ යාළුවෝ ඔයාට auto focus පහසුකම, night mode එක, portrait mode එක, pro mode එක, AI scene detection පහසුකම සහ continuous shooting පහසුකම සහ panorama mode එක, face detection පහසුකම, HDR පහසුකම සහ ISO settings සහ scene mode එක, time lapse සහ ඉතින් වාට touch focus සහ wide balance settings වගේ features ඉතින් වාට මේ device එකට අන්තර්ගත වෙනවා phone දෙකටම ඒ වගේම තමයි. ඊට අමතරව වීඩියෝ රෙකෝඩින් පැත්තෙන් කතා කරද්දී මගේ යාළුවෝ 1080p 30fps දක්වා වීඩියෝ ක්වොලිටි එකක් අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි selfie කැමරා පැත්තෙන් කතා කරද්දී වාට මෙගාපික්සල් 16ක aperture එක f2.4 wide lens එකක් තමයි හම්බ වෙන්නේ. selfie වීඩියෝ පැත්තෙන් වාට 1080p 30fps දක්වා වීඩියෝ ක්වොලිටි එකකින් යුක්තව. මගේ යාළුවෝ මේ ෆෝන් එක පැත්තෙන් වාට device එකට හම්බ වෙනවා NFC support කරනවා.
ඊට අමතරව සෙන්සර් පැත්තෙන් කතා කරද්දී ෆෝන් එකට සයිඩ් මවුන්ටඩ් ෆින්ගර්ප්‍රින්ට් ස්කෑනර් එකක් තමයි අන්තර්ගත වෙන්නේ Face ID වගේ පහසුකම සහිතව. ඩිවයිස් එකේ අනිත් සෙන්සර් පැත්තෙන් කතා කරද්දී ඇක්සලරෝමීටර් එක ජයිරොස්කෝප් ප්‍රොක්සිමිටි සාහිතෙන් වාට කම්පෑස් සෙන්සර්ස් වලින් මේ ඩිවයිස් එක අන්තර්ගත වෙන විදිහට බැටරි පැත්තෙන් කතා කරද්දී මිලි ඇම්පියර් 5000කුත් බැටරි කැපැසිටි එකක් තමයි ස්මාර්ට්ෆෝන් දෙකම අපිට එකම යූස් එක්ස්පීරියන්ස් එකක් බලා ගන්න හම්බ වෙන්නේ හොඳ බැටරි කැපැසිටි එකක් විදියට සහ charging speed පැත්තෙන් වාට 33 watt fast charging මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ඉතින් මම හිතනවා යම් කිසි අයිඩියක් ගන්න ඇති මේ ෆෝන් එකේ තියෙන විස්තර කොහොමද කියන එක පිළිබඳව ඔයාලට ගැලපෙනවද නැද්ද කියන එක ගැන ඔයාගේ ප්‍රයිස් එකත් එක්ක සහ මේ ෆෝන් එක ඔයාලට ප්‍රයිස් එක ඔයාලට පහල කමෙන්ට් එකෙන් දැනුවත් වෙන්න පුළුවන්කම තියෙන විදියට. ඉතින් අනිවාර්යයෙන්ම යම් තාදුරට අයිඩියක් ගත්තා නම් channel එක subscribe කරලා නැත්නම් channel එකත් එක්ක සම්බන්ධ වෙන්න subscribe කරලා මගේ යාළුවෝ පහල කමෙන්ට් එකෙන් ඔයාලට ප්‍රයිස් එක දැනුවත් වෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ වගේම තවත් සුපිරිම ෆෝන් රිවිව් එකක් එනවා. ඉතින් ඔක්කොම බුස්සන්නේ ඩීපීටයි පරිස්සමෙන්ම ඉන්න